right අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපි සාමාන්‍ය plan එකක් අඳිනකොට මම මුලින් වීඩියෝ වල ඉදිරිපත් කරා ඔයාලට මුලින්ම අපි unit එක හදා ගන්න ඕන ඊට පස්සේ ඒ වගේම dimension style එකක් හදා ගන්න ඕන ඊට පස්සේ අපි layers ටික හදා ගන්න ඕන ඊට පස්සේ ඒ වගේම වැදගත් වෙන දෙයක් තමයි දැන් අද මම මේ ඉදිරිපත් කරන්න හදන්නේ lead එකක් හදන්නේ multi lead එකක් මේක අපි ගොඩක් භාවිතා කරන්නේ foundation detail නම් කරනකොට ඒ වගේම section එකක detail ටික නම් කරනකොට ඔයාලට ගොඩක් තැන්වල මේ multi lead කියන එක වැදගත් වෙනවා. මේ multi lead එක හරියට setting වලින් හදා ගන්න විදිය තමයි අද වීඩියෝ එකකින් මම ඔයාලට කියලා දෙන්නේ. right අපි මේකට command එක විදියට දෙන්න ඕන m leader style right m leader style m leader style කියලා දීලා enter කරන්න. හරි untried m leader style කියලා දීලා enter කරාන් පස්සේ මෙන්න මේ වගේ window එකක් ඔයාලට open වෙනවා. හරි මේ window එකේ ඔයා මෙතන standard කියන එක select කරන්න. standard select කරලා මෙතනින් new දෙන්න. new දුන්නට පස්සේ මේ වගේ පොඩි window එකක් open වෙනවා. ඊට දැන් ඔයා මේකට ඔයා කැමති නමක් දෙන්න. ඔයා plan එකක් අඳිනවා නමක් foundation detail එකක් නම් foundation කියලා ඔයාට කැමති නමක් දෙන්න පුළුවන්. මේකට දෙනවා dn1 කියලා. right එහෙම දීලා මෙතන continue කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. right continue බටන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදියට tab 3ක් තියෙන window එකක් open වෙනවා. මුලින්ම තියෙනවා loader leader format leader structure content. මේ tab 3 අපි වෙනම settings ටිකක් තියෙනවා හදන්න. අන්න ඒ ටික තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. right දැන් බලාගන්න. මොකද මුලින්ම කරන්න ඕන leader format එක. මේ leader format කියන එකේ type කියන තැන select වෙලා තියෙන්න ඕන straight. right type කියන තැන straight තියෙන්න ඕන. ඊට පස්සේ color එක අපි දෙන්න ඕන by layer. color එක by layer දෙන්න. ඊට පස්සේ line type එකක් දෙන්න ඕන අපි by layer. ඊට පස්සේ line weight එකත් අපි දෙන්න ඕන මොකද්ද by layer. දැන් මම settings හදන හැම වෙලාවකම වගේ by layer ඇයි මේ by layer ම දෙන්නේ? by layer දුන්නට පස්සේ අපි වෙනම layers කියලා දෙයක් හදනවනේ. මේ layers වලින් අපිට settings layers වලින් edit කරන්න පුළුවන් හැකියාවක් එන්නේ by layer දීලා මේ විදිහේ මේවා setting හදාගත්තොත් විතරයි. අන්න ඒක නිසා තමයි by layer දෙන්නේ. right ඊට පස්සේ මෙතන arrowhead. මේ arrowhead කියලා කියන්නේ මේ අපි ඊතලයක් නම් කරන මෙන්න මේ ඊතලේ ඊහිස කොච්චර size එකකට තියෙන්න ඕනද කියලා තමයි මේගොල්ලෝ අහන්නේ. මෙතන අපි size එක සාමාන්‍යයෙන් දැන් අපි මෙතන ගාව unit හදලා තියෙන මිලිමීටර් නම් 150ක් දෙන්න. ඔයා අඩි අඟල් වලින් අදින plan එකක් නම් ඒකට දෙන්න අඟල් 6ක් කියලා. right ඊට පස්සේ ඒ ටික එහෙම තියලා මෙතන leader break එකලොත් නැහැ මේ සාමාන්‍යයෙන් 0.125 හෝ ඒක ඒ වගේ කැමතියක් තියන්න. ඊට පස්සේ මෙතන okay කරන්නේ නැහැ. okay කරන්නේ මේ tab 3ම හදලා ඉවර වෙලා. හරි ඊළඟ tab එකට යනවා අපි leader structure. මේ leader structure කියන එකේ හොඳට මතක තියාගන්න මේ maximum leader points කියන එකට විතරයි අපි ටික් එක දෙන්නේ. මෙතන 2 කියලා තියෙනවා. හරි මේකෙන් අදහස් කරන්නේ අපි පටන් ගන්නා ලක්ෂ්‍ය එක තැනකින් කොච්චර නම් කරන්න ඕනද කියන එක තමයි මේ ඉතින් අර දෙකක් කියලා දෙන්නොත් ඔයාලට එක තැනකින් දාන්න පුළුවන් ඊතල දෙකයි. මෙතන පහක් විතර දැම්මොත් අපිට එක පොයින්ට් එකකින් මෙහෙම 4 5 එකට විතර ඊතල පහක් විතර ඇඳලා ටෙක්ස්ට් එක ටයිප් කරන්න පුළුවන්. right මම මෙතන දෙකක් දෙනවා ඔයාලට ඒ වගේ අවශ්‍යතාවය යන එක එඩිට් කරලා ගන්න පුළුවන්. right මෙතන අනිත් දෙක ටික් දාන්න එපා. first segment එකයි second segment එකයි කියන එකට ටික් දාන්න එපා. right හරිද ඊට පස්සේ මෙතන යටින් තියෙනවා landing setting කියලා නේද
landing setting. මේ landing setting කියන එක තනත් automatically ඒක ටික් කරන්න. set landing ඒක ටික් කරන්න. ඊට පස්සේ මෙතන scale කියන එක ස්කේල් කියන එක එහෙම තියන්න. මෙතන specify scale කියන එක 1 කියලා දෙන්න. specify scale කියන එක 1 කියලා දෙන්න. right. ඊට පස්සේ අපි යනවා content කියන තැනත් මෙතන දෙන්න ඕන අපි multiply type කියන දේ m text කියලා තියන්න. multiply type කියන එක m text තියන්න. text option කියන එකට text option එකේ default text හරි අපිට ඕන නම් default text මෙතන කියන්නේ මොකද්ද default text වලින් මෙතනින් අපිට දැන් අපි දැන් මෙතනදී කරන්න මේ multi lead එකක් කියලා කියන්නේ අපිට ඊතලයක් ගහලා ඊතලේ කොනින් මේ type කරන්න නම type කරන්න නේද ඒකේ අපේ font එක වෙනස් කරන්න පුළුවන් font එක වෙනස් කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා right font එක වෙනස් කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා හරි අපි බලමු මේ default text style මෙතන standard තියන්න හරි මෙතනින් අපිට ගිහිල්ලා මෙතන ගාව අපිට කැමති ස්ටයිල් එකක් තෝරන්න පුළුවන් අකුරු ඇලේට හැඩේට ඒ වගේ එන අකුරු උනත් අපිට සිලෙක්ට් කරලා ඕන විදියට මෙතනින් හදා ගන්න පුළුවන්. හරි. ඒකත් දැනගන්න. right. එහෙම තියලා ඊට පස්සේ text angle කියන එක දෙන්න ඔයගොල්ලෝ keep horizontal කියලා. text angle එක keep horizontal. ඊට පස්සේ text color එකක් දෙන්න by layer. ඊට පස්සේ මෙතන text height එක අපි දැන් type කරනකොට එතන multi lead එකකින් type කරනකොට ඒ අකුරු වල size එක එතන දෙන්න 225යි කියලා. හරි. ඊට පස්සේ මෙතන මේ ටික් එකක් තියෙනවා. මෙතන frame text. මේ frame text කියන එකෙන් අදහස් කරන්නේ අපි යම් වචනයක් type කරවොත් ඒ කොටුවක් ඇතුලේ type කරන්න ඕන නම් මෙතන ටික් එක දැම්මම මේක මේ වචනේ කොටුවක් ඇතුලේ තමයි type වෙන්නේ. මේ frame එකට ටික් එක දැම්මොත් වෙන්නේ මේ කොටුවක් ඇතුලේ මේක type වෙනවා. එහෙම අවස්ථාවල් ඇති වෙනවා hatch එකක් ඇතුලේ මොකක් හරි dimension එකක් හරි නමක් හරි type කරනකොට මෙහෙම කොටුවක් දාන්න ඕන. නැත්නම් hatch එක දැම්මට පස්සේ hatch එකට ඒ අපි දාන dimension එක හරි මේ වචනේ හරි පේන්නේ නැතුව යනවා. මේ විදිහට කොටුවක් ඇතුලේ type කරොත් මේ කොටුව ඇතුලට hatch එක එන්නේ නැහැ. අන්න ඒ වගේ අවස්ථාවලදී මේක වැදගත් වෙනවා. දැනට අපි ටික එක අයින් කරලා නම් කරමු. ඊට පස්සේ ඒ ටික එහෙම කියලා මෙතන leader connection කියන දණ්ඩ horizontal attachment කියලාම දෙන්න ඕන. horizontal attachment. right. ඔය ටික තමයි basic විදියට ඔයගොල්ලෝ multi lead එකක setting හදා ගන්න ඕන. හරි. දැන් අපි බලමු. මුලින්ම කරන්න ඕන. මොකද්ද මුලින්ම කරන්නේ? මුලින්ම leader format එකේ මේ ටික මෙහෙම හදා ගන්න. ඊපස්සේ leader structure එකේ මේ විදියට හදා ගන්න ඕන. right. ඊට පස්සේ content කියන එක මේ system එකට හදා ගන්න. හරි ඊට පස්සේ කරන්න ඕන මෙතන දැන් තමයි මේ තුනම හදලා අවසානයේ තමයි මෙතන okay දෙන්න ඕන. right. okay දුන්නා. okay දුන්නට පස්සේ අපි දැන් අර හදාගත්ත නම ඒක select කරන්න. මම FDN 1 කියලා තමයි. ඒක අන්න එක select කරන්න. ඒක select කරලා ඊට පස්සේ මෙතනින් set කරන් දුන්නොත් තමයි අපේ අපි හදපු multi lead එකට අනුව අපිට dimension දාන්න පුළුවන් multi lead එකකින් වැඩක් ගන්න පුළුවන්. හරි set කරන්න. හරි set කරන් දීලා අපිට ඊට පස්සේ close කරන්න පුළුවන්. හරි ඒ වගේම දැන් අපි හදපු multi lead එක මොනවා හරි change කරන්න වෙනස් කරන්න ඕනේ. මොකද මේක select කරා මෙතන modify කියලා තියෙනවා. මේ modify කියන එක click කරාන් පස්සේ modify click කරා අන්න ඊට පස්සේ අපහු අර tabs තුනම එනවා අපිට. මේකෙන් අපිට ගිහිල්ලා edit කරගන්න පුළුවන්. right. ආයි okay දුන්නා. okay දීලා set කරන් දුන්නාට පස්සේ අපිට close කරලා ඊට පස්සේ දැන් බලමු
කොහොමද ෆවුන්ඩේෂන් එක මේ මට ඊට යූස් කරන්නේ. මෙතන home tab insert annotate. අන්නේ annotate වලට ගිහිල්ලා මෙතන multi leader කියලා පෙන්නනවා. මේ multi leader ක්ලික් කරන්න. multi leader ක්ලික් කරලා right මෙහෙම එනවා. ඊට පස්සේ මෙතනින් මේක චුට්ටක් ඈඩ් කරලා මේක ටිකක් ඈඩ් කරලා අපිට අවශ්‍ය නම ටයිප් කරන්න පුළුවන්. right ෆවුන්ඩේෂන් නම් ෆවුන්ඩේෂන් කියලා ටයිප් කරන්න. fu right ඒ විදිහට තමන්ට කැමති වචනයක් ටයිප් කරලා ගන්න පුළුවන්. right